යාළුවනේ. ඉතින් මං යාළුවනේ මේ මගේ වීඩියෝ එකේ පළවෙනි වීඩියෝ එක තමයි YouTube එකට දාන. ඉතින් මං ඔයාලට අද කියලා දෙන්න ආවේ මේ අද කිව්වේ පළවෙනි වතාවේ වීඩියෝ එකක් දාන. ඉතින් ගොඩක් වැඩි වැරදි අඩුපාඩු ඇති. ඉතින් මං ඔයාලට කියලා දෙන්නේ මේ වෙන එක්කෙනෙක්ගේ තියෙන ඇකවුන්ට් එකේ තියෙන කිට් එකක් බන්ඩල් එකක් අපේ ඇකවුන්ට් එකට බග් එකකින් ගන්නෙ කොහොමද කියලා. ඒක කරන්න ඔයාලා මුලින්ම මේ කස්ටම් එකක් හදාගන්න ඕනේ. කස්ටම් කියන තැනට ගිහින් කස්ටම් එකක් හදාගන්න. ඒ ක්‍රියේට් කියන එක දෙන්න. ක්‍රියේට් කියන එක දීලා එතනින් නෝමල් කස්ටම් එකක් හදාගන්න පාස්වර්ඩ් එකක් දාලා. මේ විදිහට පාස්වර්ඩ් එකක් දාලා හදාගන්නවා. ඉතින් කන්ෆර්ම් දෙන්න. ඊට පස්සේ මේ ඔයාලා මේ ගේ වගේ තියෙන්නේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ රෑන්ක් මං එක්කෙනෙක්ගේ ඇකවුන්ට් එකට යනවා දැන් බලන්න. මේ ඔයාලා රෑන්ක් එක උඩ ක්ලික් කරලා එතන ලීඩර් බෝඩ් කියන එක උඩ ක්ලික් කරන්න. එතන රීජන් කියන එක උඩ ක්ලික් කරලා මං මේ පළවෙනි එක්කෙනාගේ ඇකවුන්ට් එකට යනවා. ලක්ෂාන් බලමු. ඉතින් මේ තමයි එයා දාන් ඉන්න කිට් එක. පේනවා ඇති. සුපිරියක් තමා. ඉතින් ඔයාලා මෙතන මේ ඊට පස්සේ ඉන් රූම් කියන එක උඩ ආයෙ එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ ඔයාලගේ ඇකවුන්ට් එකට යන්න. ගියාට පස්සේ ඔයාලගේ ඇකවුන්ට් එකෙත් අන්න ඒක පෙන්නනවා. ඊට පස්සේ ඔයාගේ යාළුවෙක්ට ඕන නම් යවා ගන්න පුළුවන් කැමති නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා. ඉතින් මේක තමයි වීඩියෝ එක. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක තමා මේක. හොඳයි නම් කට්ටිය කියන්න මං ගියා බයි..